මම මේ බැලුවේ මේ වාහනේ එන්ජින් එක හදලා තියෙන්නේ රත්තරන් වලින්ද කියලා. හැබැයි මම මුලින්ම කියන්න ඕන අද මම Toyota Vitz එක ගැන රිවිව් එකක් නන් නෙවෙයි කරන්න යන්නේ. මොකද මේ වෙනකොටත් ඕගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ ඒ වගේම YouTube එකේ ගොඩක් මේ Toyota Vitz කාය ගැන රිවිව්ස් දැකලා ඇති. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් විශේෂයෙන්ම කතා කරන්න යන්නේ මේ ලක්ෂ 40 එහෙම නැත්නම් 50 වගේ ප්‍රයිස් රේන්ජ් වල මේ Toyota Vitz කාය එක ගන්න එක වටිනවද කියලා. හැබැයි ඒ දේ ගැන කතා කරන්න කලින් මේ වාහනේ ඉතිහාසය ගැනත් ඒ වගේම මේ මොඩල් එකේ තියෙන ඔප්ෂන්ස් ගැනත් අපි පොඩ්ඩක් දැනගෙන ඉමු. 1970 දශකයේ ඉඳලා 1990 දශක වෙනකන් නිෂ්පාදනය කරපු Toyota Starlet කියන කාය එකේ රීප්ලේස්මන්ට් මොඩල් එක විදියට 1999 ඉදී නිෂ්පාදනය කරනවා Toyota Vitz කියන කාය එක. ඊට පස්සේ 1999 ඉඳලා 2019 වෙනකන් ජෙනරේෂන් 3ක් පුරාට මේ Toyota Vitz කියන කා මොඩල් එක නිෂ්පාදනය කළා. Toyota Vitz first generation එක 1999 ඉඳලා 2005 වෙනකන් නිෂ්පාදනය කරා. ඊට පස්සේ 2005 ඉඳලා 2010 වෙනකන් second generation එක නිෂ්පාදනය කරා. මේ models දෙකම ලංකාවේදී තෝරන තරම් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. මොකද මේක ජපන් කාය එකනේ. ලංකාවේ ගොඩක් වෙලාවට ජපන් වාහන විශේෂයෙන්ම Toyota වාහන සෑහෙන ජනප්‍රිය ඉඳ මේ first two generation එක අපිට බලාගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේ 2010 ඉඳලා ආපු මේ third generation model එකත් ලංකාවේ ඕන තරම් බලා ගන්න අපිට හැකියාවක් තියෙනවා. ඉතින් මේ third generation Vitz එක 2010 රිලීස් කරාට පස්සේ 2014 දී මුලින්ම ෆේස් ලිෆ්ට් එකක් එනවා. දැන් අද අපි මේ ගෙනල්ලා තියෙන්නේ අන්නේ 2014 ආපු ෆේස් ලිෆ්ට් මොඩල් එක. ඒ වගේම නැවතත් 2017 අවුරුද්දෙදිත් මේ වාහනේ තවත් ෆේස් ලිෆ්ට් එකක් එනවා. ඒ හින්දා තමයි අද ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට පාරේ දකින්න තියෙන ගොඩක් Vitz ගත්තාම පොඩ්ඩක් ෆ්‍රන්ට් ඩිසයින් එකේ වෙනසක් දකින්න තියෙන්නේ. ෆේස් ලිෆ්ට් එක කියන්නේ මොකද කියලා මම සරලව කිව්වොත් ඔයගොල්ලන්ට යම්කිසි වාහනයක ජෙනරේෂන් එකක් ඇතුලේ වාහනේ ෆ්‍රන්ට් බම්ප් එක ඒ වගේම රියර් බම්ප් පර්ස් ඒ වගේම හෙඩ් ලයිට් ටේල් ලයිට් මේ දේවල් ටිකක් වෙනස් කරලා ඒක ඇත්තටම මාකටිං පර්පස් එක වෙනුවෙන් කරන දෙයක්. ඒ වගේම මේකේ ඉන්ටීරියර් සමහර ඩෑෂ්බෝඩ් එකේ පොඩි පොඩි වෙනස්කම් කළා. ඒ වගේ ඔප්ෂන්ස් ඇඩ් කළා අලුතෙන් රිලීස් කරන එක තමයි ෆේස් ලිෆ්ට් එක කියන්නේ. මේක සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට කරන්නේ වාහනයක කාලයක් යනකොට වාහනේ මොඩල් එකක් රිලීස් කළා අවුරුදු 2 3ක් යනකොට ඒකේ සේල්ස් ටාගට් එක අඩු වෙනවානේ. එතකොට නැවතත් මේ වාහනය ගැන මිනිස්සුන්ගේ ඇට්‍රැක්ෂන් එක ගන්න තමයි මේ වගේ ෆේස් ලිෆ්ටඩ් මොඩල් රිලීස් කරන්නේ. ඉතින් 2014 2017 අවුරුද්දේත් මේ Toyota Vitz third generation එක ෆේස් ලිෆ්ට් උනා. ඉතින් ඕගලන්ට පේනවා මේ third generation Toyota Vitz එකේ සයිඩ් view එක ගත්තාම මේ වාහනේ තියෙන ඇත්තටම typical hatchback කාය එක තියෙන look එකක්. මේ වාහනේ කිසිම sporty look එකක් නැහැ. මේක ඇත්තටම functional vehicle එකක්. ඒ කියන්නේ අපිට එක තැනක ඉඳන් තවත් තැනකට යන අපි අර කියන්නේ A to B යන්න පුළුවන් vehicle එකක් කියලා. අනේ A to B යන්න හදපු ඒ වගේම options add කරගත්ත vehicle එකක්. මේ වාහනේ අපිට විශේෂයෙන් highlight කරලා කතා කරන්න දෙයක් නැති වෙච්ච හින්දා තමයි top car වලින් අපි මේ වාහනේ ගැන vehicle review එකක් කළේ නැත්තේ. මේ වාහනේ ඉන්ටීරියර් ගැන අපි කතා කරොත් මේ වාහනේ ඇත්තටම අද කාලේ අපි අලුත් වාහනයක බලාපොරොත්තු වෙන හැම ඔප්ෂන් එකක්ම මේ ඉන්ටීරියර් වලදී ඔයගලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ කියන්නේ පවර් ස්ටීරින්, පවර් ෂටර්ස්, පවර් මිරර්ස් විතරක් නෙවෙයි. ඒ වගේම ඔයගලන්ට මේකේ සේෆ්ටි ෆීචර්ස් අතින් ගත්තොත් ට්‍රැක්ෂන් කන්ට්‍රෝල්, ඔටෝ බ්‍රේක් වගේ දේවල් පවා ඒ විතර නෙවෙයි පුෂ් ස්ටාර්ට් මේ වගේ හැම ෆීචර් එකක්ම අද කාලේ අලුත් වාහනකින් අපි බලාපොරොත්තු වෙන මේ Toyota Vitz third generation එකෙදිත් ඔයගලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. හරි මේ වීඩියෝ එක පටන් ගන්නදී මම ඕගොල්ලන්ට කිව්වා මේක Toyota Vitz ගැන රිවිව් එකක් නෙවෙයි කියලා. මේ වීඩියෝ එකෙන් අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ මේ වෙනකොට වාහන මාකටේ. ඒ කියන්නේ මේ වීඩියෝ එක අපි කරන්නේ 2020 සැප්තැම්බර් මාසේ. 2020 සැප්තැම්බර් මාසේ වෙනකොට ලංකාව මාකට් එකේ Toyota Vitz එක ඉතාමත් ඉහළ මිල ගණන් වලට විකිණ ඉන්නවා. Toyota Vitz එක විතරක් නෙමෙයි අනිත් හැම වාහනයක්ම මේ වෙනකොට ඉතාමත් ඉහළ මිල ගණන් වලට unregistered vehicles විකිණෙනවා. ඉතින් unregistered vehicle වලට සාපේක්ෂව used car market එකේ වාහනත් ඊට සාපේක්ෂව ඉතාමත් ඉහළ මිල ගණන් වලට මේ දවස්වල විකිණෙනවා. ඉතින් ලංකාවේ වාහන වෙළඳපොළ ඉතාමත් ලොකු මාෆියාවක් ක්‍රියාත්මක වෙන්න තැනක්. මේ ගැන අද අපි මගේ පුද්ගලික අත්දැකීමුත් එක්ක කතා කරමු. හරි මම මුලින් පටන් ගන්නම්කො Toyota Vitz ගැන කතා කරන්න. දැන් 2010 ඉඳලම Toyota Vitz එක ලංකාවට third generation model එක 2019 වෙනකන් import කරලා තියෙනවා. ඉතින් මේ අතරිනුත් මුල් කාලේ කියන්නේ 2010 ඉඳලා 2016 17 විතර වෙනකන් ඒ කාලේ ලංකාවට ගෙනාපු ගොඩක් Vitz model වල අපිට දකින්න පුළුවන් කම්පතිය 1.3 liter engine එක ඒ වගේම 1 liter engine එක. ඔබ දන්නවා අපේ රටේ වාහනයක් ගෙන්නන්දී CIF value එක මත තමයි tax එක add උනේ මේ වාහනේට. ලෝකේ ඕනම රටක වාහන පිට රටක ඉඳලා වාහනයක් ගෙන්නේදී යම්කිසි import tax එකක් add කරන එක
සාමාන්‍ය දෙයක්. ඉතින් අපේ රටේ ඒක උනේ CIF value එක සහ ඒ වාහනේ engine capacity එක මත තමයි ඒ value එක add උනේ. CIF කියන්නේ cost insurance and freight කියන එක. එතකොට ඒ CIF value එකට ඒ වාහනේ තියෙන engine capacity එක අනුව යම්කිසි percentage එකක් tax එක add උනා. එතකොට මේ තත්ත්වේ 2018 2017 2018 විතර වෙනකොට වෙනස් වුණා ලංකාවේ. ඒ කියන්නේ engine capacity එක මත විතරක් වාහනයකට tax එක add වෙන්න ගත්තා. එහෙම නැතුව CIF value එක consider කරන්නේ නැතුව. මේ හිඳ වෙච්ච වාසි සහ අවාසි තත්වයන් දෙකක්ම තිබ්බා. ප්‍රධාන වශයෙන් වෙච්ච වාසි තමයි දැන් 1 liter engine එකක් තියෙන වාහනයක් ගන්නකෝ 1 liter engine එකක් තියෙන European vehicle එකක් ගත්තොත් උදාහරණයකට Audi Q2 එක. ඒකට වදින්නෙත් එකම tax එක. අර ජපානින් ගෙන්නන Toyota Vitz වගේ 1 liter තියෙන engine එකට වදින්නෙත් එකම tax එක. ඉතින් මේ තත්ත්වය 2019 විතර වෙනකම් තිබ්බා. මේකෙන් අවස්ථාව ලැබුණා ලංකාවේ පාරිභෝගිකයන්ට යුරෝපීය වාහන වැඩිපුර මිලදී ගන්න. උදාහරණයකට ඔබ ලංකාවේ මේ වෙනකොට දන්නවා Range Rover එහෙම සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඒකට හේතුව තමයි Range Rover වල තිබ්බ tax එක ගත්තොත් 2 liter engine එකට තියෙන tax එක තමයි add උනේ. එතකොට දැන් Mitsubishi Montero එක එහෙම නැත්නම් Land Cruiser එකේ වගේ ඒවයි තියෙන්නේ engine capacity ගොඩක් වෙලාවට 4 liter 3.5 liter වගේ ලොකු engine capacity එකක් තියෙනවා. එතකොට ඒවට add වෙන tax එක වැඩි. ඒ වාහන වල CIF value එක අඩු වුණාට Range Rover එකේ CIF එක value එක වැඩි වුණාට ලංකාවට ගෙනල්ලා tax ඔක්කොම add කරලා ඔක්කොම කරලා වෙළඳපොළට ගියාට පස්සේ Range Rover එකේ ගාන අඩුයි Land Cruiser එකක් හරි Montero එකක ගානට වඩා. මේ තත්ත්වෙම තමයි budget vehicles වලත් ඒ වගේම mid range එකේ තිබ්බ වාහන වලටත් ඇත අපිට දකින්න ලැබුණේ. ඉතින් මේ තත්ත්වෙන් පාරිභෝගිකයන් එක පැත්තකින් වාසියක් වුණා වගේම තවත් පැත්තකින් අවාසියක් වුණා. උදාහරණයක් ගත්තොත් එහෙම දැන් අපි Toyota Vitz එකම ගත්තොත් එකේ 1.3 liter engine එකේ තියෙන එකේ තියෙන 4 cylinder engine එක. ඒ වගේම 1 liter engine එකේ තියෙන කායකේ තියෙන 3 cylinder engine එක. එතකොට සාමාන්‍යයෙන් ඔබ දන්නවා තාක්ෂණික වශයෙන් ගත්තොත් 3 cylinder engine එකක් සහ 4 cylinder engine එකක් අතර තාක්ෂණික වශයෙන් යම්කිසි දෝෂයක් තියෙනවා. ඒ කියන්නේ 3 cylinder engine එකේ vibration වැඩි 4 cylinder engine එකට වඩා. මේ ගැන අපි ඉදිරියේදී top car tech talks වලින් කතා කරමු ඇයි එහෙම වෙන්නේ හේතුව කියලා. ඉතින් අපිව subscribe කරලා තියාගත්තොත් ඔයගලන්ට ඒ ගැන අනිවාර්යෙන් දැනගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම ඉතින් මේ වගේ අර එකම වාහනේ CIF value එක ගොඩක් දුරට ආසන්න වශයෙන් engine capacity එක වෙනස් වුණාට එතකොට කෙනෙක්ට අර Toyota Vitz එක ගත්තොත් ඒකේ 1.3 liter engine එක තියෙන වාහනේ ලංකාවට ගේනවට වඩා ගොඩක් අඩු මුද්දලට 1 liter engine එක තියෙන වාහනේ ගෙන්වීමේ හැකියාව තිබ්බා. ඉතින් මේ තත්ත්වය තමයි 2018 වෙද්දි ලංකාවේ දකින්න ලැබුණේ. ඉතින් 2018 අවුරුද්දේ මේ Top Car කියන YouTube channel එක පටන් ගන්න හේතු වෙච්ච කාරණාත් ගැන මම මෙතෙන්දි තරමක් සඳහන් කරන්න නැහැ. මොකද අපේ මේ කතාව ඇතුලේ අපේ අවුරුදු දෙකකට ආසන්න කාලයක් මේ Top Car YouTube channel එකේ ගමන් මඟ ඇතුලේ අපි මොන වගේ දැක්මක් ඇතුවද මේක channel එක කරන්න කියන ගැන යම්කිසි අවබෝධයකුත් අපි ඔබට දෙන්න කැමතියි. Top Car YouTube channel එක පටන් ගත්තේ 2018 අගෝස්තු මාසේ. ඒ කියන්නේ දැන් අවුරුදු දෙකකට වඩා කාලයක් අපි online YouTube එක හරහා ඔබ මුණ ගැහෙනවා. ඊට කලින් කාලේ ගත්තොත් 2018 මුල් වෙනකොට මම ලංකාවේ ප්‍රසිද්ධ මාධ්‍ය ආයතනයක බ්‍රෑන්ඩ් මැනේජර් කෙනෙක් විදිහට වැඩ කරා. ලංකාවේ ට්‍රැඩිෂනල් මීඩියා ආයතනයක වැඩ කරපු කෙනෙක් විදිහට මම කොහොමත් හැබැයි ඒ ආයතනය ඇතුළෙත් වැඩ කරේ අන්තර්ජාලය හා සම්බන්ධව ඉන්ටර්නෙට් මීඩියා සම්බන්ධව තමයි මගේ වෘත්තිය මම කරගෙන ගියේ. හැබැයි මම දැනගත්තා ඉන්ටර්නෙට් මීඩියා channels තමයි ඉහළට එන්නේ කියන එක. ඉතින් මටත් අවශ්‍ය වුණා මගේම කියලා channel එකක් පටන් ගන්න. එතනදී මම කල්පනා කරා මොන වගේ channel එකක්ද මම පටන් ගන්න ඕන කියලා. එතකොට මට තේරුණා ලංකාවේ කා channels හරි අඩුයි තියෙනවා. මම මේ channel එක පටන් ගද්දි කා channel දෙක තුනක් වගේ බොහොම සුළු ප්‍රමාණයක් තිබ්බේ. දැන් මේ වෙනකොට නම් කා channels 10කට වඩා වැඩි ප්‍රමාණයක් අපිට දකින්න ලැබෙනවා YouTube එක ඇතුලේ විතරක්. ඉතින් කොහොම වුණත් මම 2018 අගෝස්තු මාසෙ වෙනකොට මේ channel එක පටන් ගත්තා. පටන්ගෙන හැබැයි මට පටන් ගන්න දවසේ මම තේරුම් ගත්තා මේ channel එකක් කවදාවත් මේකේ වැටෙන video එක අපිට trending list එකට ගේන්න බැරි වෙයි. මොකද trending list එකට ලංකාවේ ගේනව නම් ගේන්න පුළුවන්කම තියෙන්නේ එක්කෝ entertainment based වෙච්ච එකක් එහෙම නැත්නම් gossip based වෙච්ච එකක්. ඔබ දන්නවා ලංකාවේ trending list එකේ මොන වගේ videos ද තියෙන කියලා. මට එහෙම අර views වත් subscriber base එකවත් එකපාර වැඩි කරගැනීමේ බලාපොරොත්තුවක් කොහෙත්ම තිබ්බේ නැහැ. මට ඕනුනේ හොඳ content එකක් මිනිස්සුන්ට බලන්න සලස්වන්න. ඒ වගේම මිනිස්සුන්ට මේ වාහන පිළිබඳව තියෙන සමහර ආකල්ප වෙනස් කරලා වාහන පිළිබඳව දැනුම ලබා දෙන්න. ඉතින් ඒ අනුව තමයි මේ Top Car කියන YouTube channel එක මම පටන් ගත්තේ. ගොඩක් දෙනෙක් හිතුවා මේ Top Car YouTube channel එක ඇවිල්ලා විදුගි channel එකක් කියලා. මොකද මේ videos දැන්ට upload කරලා තියෙන ගොඩක් videos වල ඉන්නේ විදුරංග. ඉතින් විදුරංග කියන්නේ මගේ පාසල් කාලේ ඉඳලම මිතුරෙක්. ඔහු මට ගොඩක් උදව් කළා. ඒ වගේම මම මේ වෙලාව විශේෂයෙන් මතක් කරන්න ඕන මගේ පළවෙනි වීඩියෝ එකට ආපු මනියා. ඔයගොල්ලෝ YouTube බලනවා නම් දන්නවා කවුද මනියා කියන්නේ කියලා. ඉතින් මනියත් මට ගොඩක් උදව් කළා මගේ පළවෙනි වීඩියෝ එකේ මේ Top Car කියන YouTube channel එක පටන් ගන්න. පළවෙනි වීඩියෝ එකෙන් ඔහු ආවා. ඊට පස්සේ ඔහුගේ අධ්‍යාපන කටයුතු වල කාර්යබහුලත්වයත් එක්ක මට සිද්ධ වුණා තවත් කෙනෙක්ව ඒ වෙනුවෙන් යොදවන්න. ඉතින් විදුරංග තමයි ඊට පස්සේ මාත් එක්ක වීඩියෝස් 15ක් 20කට වගේ ආසන්න ප්‍රමාණයක් හිටියේ. ඒ අතරින් පතර අපිට තවත් female audience එක වෙනුවෙන් අපි female presenters ලත් කීප දෙනෙක්
පාවිච්චි කරා මේ වීඩියෝ channel එක වෙනුවෙන් කොහොම වුණත් මේ වෙනකොට නම් ඇත්තටම විදුරංගත් ටිකක් ඔහුගේ වෘත්තීය ජීවිතයේ කාර්යබහුලත්වය වැඩි වෙලා ඔබ දන්නවා ඔහුත් ඔහුට වෙනම YouTube channel එකක් තියෙනවා YouTube channels දෙකක් තියෙනවා දැන් ඉතින් ඒවත් එක්ක ඔහු ටිකක් කාර්යබහුල වෙලා හින්දා මට මේ වෙද්දි මගේම channel එකේ මං සිද්ධ වෙලා තියෙනවා මට ඕගලත් හම්බෙන්න එන්න කොහොම වුණත් ඉදිරියේදී මම කැමති නැවතත් ප්‍රසන්ටර්ස්ලා කීප දෙනෙක්ව මේක දාලා මොකද මම ගොඩක් වෙලාට කැමති කැමරාව පිටිපස්සේ ඉඳගෙන අධ්‍යක්ෂණය කරන්න මොකද මේ මට ඕන කරන content එක මට ඕන විදිහට හදද්දි මම ගොඩක් කැමති කැමරාව පිටිපස්සෙන්න කොහොම වුණත් මේ YouTube channel එක පටන් ගත්ත කාලේ ඉඳලා අපේ දැක්මක් තිබ්බා වාහන ගැන කතා කරන්නේ මොන වගේ content ද කියන එක ගැන වාහන ගැන අපි ගොඩක් වෙලාට ඔබ දන්නවා marketing වලදී නම් අපිට මොන හරි කළා දැන් ලංකාවේ ක්‍රිප්ටෝ විකුණන එකේ ඉඳලාම වාහන විකුණන එක දක්වා මිනිස්සුන්ගේ තරම දුරට ඇඳීමක් තියෙනවා හැබැයි මට කොහෙත්ම අවශ්‍ය වුණේ නැහැ මිනිස්සුන්ව අන්දන්න වාහන ගැන එක එක දේවල් කියලා උදාහරණයක් කිව්වොත් කාර් සේල් වලට ගියාම සමහර වෙලාවට මට කියනවා මේ සේල් වල කට්ටිය මේ වාහනේ මේ ෆීචර්ස් ගැන කතා කරන්න එපා මේවයි මේ ඔප්ෂන් නැති එක ගැන කතා කරන්න එපා කියලා. හැබැයි මං කවදාවත් එහෙම වාහනයක ෆීචර්ස් ඔප්ෂන්ස් ගැන ඒගොල්ලෝ කියන විදිහට කතා කරේ නැහැ. එහෙනම් මේ වෙනකොට වාහන ගැන ආදරය කරන වාහන ගැන දැනගන්න කැමති ගොඩක් දෙනෙක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ වගේම ඕගොල්ලෝ අපිව විශ්වාස කරන බවත් අපි දන්නවා. කොහොමද දැන් අපි කතා කරමු ලංකාවේ වාහන මිල ගණන් මේ දවස්වල වැඩි වෙලා තියෙන්නේ ඇයි කියලා. ඒ කියන්නේ 2020 සැප්තැම්බර් වෙදී අගෝස්තු සැප්තැම්බර් මේ වෙනකොට ඇයි මෙච්චර මිල ගණන් වැඩි වෙලා තියෙන්නේ කියලා. ඔබ දන්නවා 2020 පෙබරවාරි මාර්තු මාසෙ වෙනකොට ලංකාව කොරෝනා ලොක්ඩවුන් එකකට ගියා. මේකත් එක්ක ලංකාවට ගෙන්නන ආනයන හැම දෙයක්ම සීමා කරන්න සිද්ධ වුණා රජයට. මොකද ලංකාවේ රුපියල යගේ කඩාවැටීම අඩු කරගන්න. ඉතින් මේකෙන් ප්‍රධාන වශයෙන්ම ආනයන සීමා කරපු දෙයක් තමයි රත වාහන ගෙන්වීම. ඒකට මේකත් එක්ක දැන් වාහන ආනයනේ සීමා කරාට ලංකාවේ මිනිසුන්ගේ වාහන භාවිතයේ අවශ්‍යතාවය අඩු වෙන්නේ නැහැනේ. මිනිසුන්ට වාහන මිලදී ගන්න අවශ්‍යතාවයක් ඇති වෙනවා. පරණ වාහනයක් තියෙන කෙනෙක්ට අලුත් වාහනයක් මිලදී ගන්න ඕන. හැබැයි ලංකාව ඇතුළේ ගෙන්නන එක සීමා කරලා තියෙන හින්දා මේ කාර් සේල් වල තියෙන වාහන තමයි මිලදී ගන්න වෙලා තියෙන්නේ. ඒතකොට මෙතනදී ඉල්ලුමට වඩා සැපයුම අඩුවීම නිසා යම්කිසි හිඩසක් නිර්මාණය වෙනවා. ඔබ දන්නවා සරල ආර්ථික විද්‍යාත්මක න්‍යායකට අනුව ඉල්ලුමට වඩා සැපයුම අඩු වෙනකොට යම්කිසි භාණ්ඩයක මිල ඉහළ යෑම සාමාන්‍ය දෙයක්. ඉතින් මේ தත්ත්වය තදින්ම බලපෑවා වාහන වලට. මෙතනදීත් ඇත්තම ගත්තොත් 2018 මම අර කලින් සඳහන් කරා වගේ 2019 විතර වෙන කාලෙ වෙනකොට ලංකාවට ගින්නපු වාහන ගොඩාක් තිබ්බ මාකට් එකේ විකිණෙන්නේ නැතුව විශේෂයෙන් මේකට හේතුව තමයි ගොඩක් දෙනේ පෙළමුණා කා සේල් වල තියෙන වාහනයක් මිලදී ගන්නවට වඩා කෙලින්ම Tamanට ඕන කරන ස්පෙસિෆිකේෂන් එකෙන් Tamanට ඕන කරන කලර්ස් වලින් ඒ ඔක්කොම ඔප්ෂන් ලිස්ට් එකේ තියෙන එක කෙලින්ම ඉම්පෝට් කරන්න. මොකද ඒ සමහර වෙලාවට ඔබ දන්නවා මේ ලංකාවේ සමහර කා සේල් වල හැමෝම නෙවෙයි සමහර කා සේල් වල තියෙන ලොකු වංචාවල් වෙනවා. ඒ කියන්නේ හොඳටම හැප්පිච්ච වාහන ලංකාවට ගෙනල්ලා සම්පූර්ණ වෙනස් කරලා ඒක හදලා එහෙම නැත්නම් ජපානයේ තියෙන ඒගොල්ලන්ගේ යාඩ් වලින් ඒ වාහන හදලා මෙහෙට ගෙනල්ලා ඔක්ෂන් රිපෝට් වෙනස් කරලා මේ වගේ ලොකු ගේම් ගහනවා මේ වාහන මාකට් එක ඇතුලේ. ඉතින් අන්නේ ඒ හින්දාම තමයි මම ඕගොල්ලන්ට මේ ලොක්ඩවුන් එකේ යුරච් එකම මම වීඩියෝ එකක් ගෙනාවේ කාර් චෙක් කියන ආයතනය ගැන. දැන් කාර් චෙක් ආයතනය ගැන මේ වීඩියෝ එක ගෙනාම සමහරු මට කමෙන්ට්ස් වල බැනලා තිබ්බා මම ඒක ඒගොල්ලන්ගෙන් සල්ලි වලට කරේ කියලා. නෑ ඇත්තම කිව්වොත් මම ඒ වීඩියෝ එක කරේ සල්ලි වලට නෙවෙයි. ඇත්තම කිව්වොත් ස්පොන්සර්ඩ් කන්ටෙන්ට් කියන දේවලුත් ඕනම YouTube channel එකක් කරන්න ඕන. මොකද අපිට ගත්තොත් ලංකාවේ YouTube revenue එක ඉතාමත් පහළ මට්ටමක තමයි තියෙන්නේ. ඒක නැත් මම මේ වෙලාවේ පොඩ්ඩක් සඳහන් කරන්න මොකද මේ වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක්ට ලොකු සීනියක් තියෙනවා YouTube channel පටන් ගන්න ඕන ගොඩක් දෙනෙක් හිතනවා YouTube channel එක පටන් ගත්තොත් අම්මෝ සෑහෙන සල්ලි හම්බ කරන්න පුළුවන් මේක නැත් මම පොඩ්ඩක් විශේෂයෙන්ම කියනවා මේ වෙලාවෙම මොකද මේ ගැනත් මගෙන් කීප දෙනෙක් අහලා තියෙනවා මම ගොඩක් දැන් අවුරුද්දයකට ආසන්න කාලේ YouTube එකේ ඉන්න හින්දා මගේ නම් පුද්ගලිකව YouTube channel එකෙන් එහෙම ඔය කියන තරම් ලොකු මුදලක් මට උපයන්න හම්බෙලා නැහැ අත්‍තරම ගත්තොත් මාසෙකට ඩොලර් 50කටත් අඩු මුදලක් තමයි ගොඩක් වෙලාවට අවස්ථාවල මට උපයන්නේ දැන් මේ தත්ත්වයේ දැන් සමහර YouTubers ඉන්නවා ලංකාවේ මේ channel පටන් අරගෙන BMW cars ගත්තා කියලා මේ පහුගිය කාලේ මීට අවුරුදු කීපයක කලින් hype එකක් ගියා. දැන් උදාහරණයක් ගත්තොත් ආශය එන්න ඉරාජ් වගේ අය එහෙම මිනිසුන්ට මතයක් plant කරලා තිබ්බා. හැබැයි මම නම් උන්ට ආරාධනා කරන්න කැමතියි එහෙමනම් ඒ එහෙම උන් ඇත්තටම මේ වාහන මිලදී ගත්තේ ඒ වගේ මුදලකින් නම් ඒ කියන්නේ YouTube හරහා උපයපු මුදලකින් නම් ඒ දේ ඔප්පු කරලා පෙන්නන්න කියලා. මොකද දැන් අපි YouTube channel එකක් කරන කෙනෙක්ට අපිට තියෙන YT Studio කියලා app එකක්. ඒ app එකෙන් බලා ගන්න පුළුවන්. ඔගලන් පේනවා මේ ඇප් එක තියෙනවා මේක YouTube Studio එක මේක ඇතුළට ගියාට පස්සේ අපිට පුළුවන්කමක් තියෙනවා අපේ YouTube channel එකට අදාළ තියෙන analytics ටික බලන්න. ඉතින් මෙතනට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ මාසේ ඒ කියන්නේ පහුගිය දවස් 28 earning එක $6.78 තියෙන්නේ. අපි බලමු මාස 3ක earning එක මාස 3ක ගත්තා $30 ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඇත්තම කතාව ගත්තොත් මේ يعني මාස 3කින් උත් $30ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් $30ක් කියන්නේ ලංකාවේ මුදලෙන් ගත්තොත් රුපියල් 6000කටත් වඩා අඩු මුදලක්. ඉතින් මේක තමයි ඇත්තම தත්ත්වය.
මේ ගැන සඳහන් කරන්න හේතු වුණේ ගොඩක් අර දෙනෙක් හිතනවානේ YouTube channel එකක් පටන්ගත්තම සෑහෙන සල්ලි earn කරන්න පුළුවන් කියලා. නමුත් මේ app එක හරහා ඔගුණන්න පේනවා ඒක එහෙම කරන්න බැරි බව. ඉතින් ඔබට පේනවනේ ඔන්න ඔයගේ බොහොම සුළු මුදලක් තමයි සාමාන්‍ය YouTube revenue එක විදිහට මේ මගේ channel එකේ නම් මට නම් earn කරන්න පුළුවන් කමක් තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔබ මේ දකින video එක පිටිපස්සේ මේ video එක වෙනුවෙන් ගොඩක් දෙනෙක් වැඩ කරනවා. ඉතින් ඒ අය වෙනුවෙන් යම්කිසි ගෙවීමක් කරන්න ඕන එක මේක වෘත්තීය මට්ටමින් කරගෙන යනවා නම් දිගටම. ඉතින් මට videography වලට ඒ වගේම presenting වලට ඊට අමතරව editing වලට මේ හැම දෙයකටම ඊට අමතරව අපි යම්කිසි location එකට ගිහලා video එකක් කරාදී transport cost එක මේ වගේ හැම දෙයක්ම මේ video එක එක video එකක් හදද්දී add වෙනවා. ඉතින් මේ වගේ තත්ත්වයක් උඩ අර ඕගලන් පේනවා මාසෙකට එන views ප්‍රමාණය මත එක video එකක් වෙනුවෙන් අපිට ඒ ගාන උපයන්න බෑ කොහෙත්ම. එතකොට මාසෙට video දෙක තුනක් කරද්දී අපිට නිකම් මේක අතින් කයිට් කරගෙන වගේ තමයි කරන්න වෙන්නේ. ඉතින් මොකද මම මේ தත්ත්වය කියන්නේ හේතුව තමයි සමහර වෙලාවට මම මේ channel එක පටන් අරගෙන සමහර car sales වලට ගියාම එහෙම නැත්නම් සමහර clients ලගාවට ගියාම ඒ මගෙන් අහන දේ තමයි අපෝ ඕගලන්ට පුළුවන් නේ සල්ලි හම්බ කරන්න පුළුවන් නේ මේ YouTube එක හරහා මොකද මේ අපින් මේකට production cost එකක් charge කරන්න කියලා. ඉතින් ඒකට හේතුව තමයි අර ඉරාජ්ලා එහෙම නැත්නම් අෂෙන්ලා වගේ අය මිනිස්සුන්ගේ ඔළුවට plan කරලා තිබ්බ කාලයක් මේ channel වලින් හම්බ කරන්න පුළුවන් කියලා ගොඩක්. සමහරට කරන කන්ටෙන්ට් වලින් එහෙම කරන්න පුළුවන් ඇති. මොකද ලංකාවේ මිනිස්සු ගොඩක් වෙලාට YouTube එකේ gossip entertainment based content තමයි බලන්නේ. හැබැයි මේ automotive channel එකක් කරලා නම් ඒ වගේ උපයන්න බෑ කියලා තමයි මගේ නම් පුද්ගලික අත්දැකීම. මේ කාලේ වෙනකොට ඒ කියන්නේ සැප්තැම්බර් මාසෙ විතර වෙනකොට 2020 ලංකාවේ වාහන මාකට් එකට ගියොත් ඔයගොල්ලෝ කාර් සේල් එකකට ගියොත් ගොඩක් වෙලාවට වාහන දකින්න ලැබෙන්නේ නැහැ. මේකට හේතුව තමයි ගොඩක් සේල් වල වාහන අඩුයි. එතකොට ඔයගොල්ලෝ ගිහිල්ලා එතන ඉන්න වැඩ කරන කට්ටියකින් ඇහුවොත් ගොඩක් අය කියන්නේ දැන් වාහන විකිනලා ඉවරයි. දැන් මේ තියෙන ටික තමයි තියෙන්නේ. මේවත් ඉක්මනට විකිනේ ඒ හින්දා ඉක්මනට ගන්න කියලා. ඇත්තනම වෙලා තියෙන ගොඩක් සේල් වල ඔය වාහන ඒගොල්ලන්ගේ යාඩ් වල ඒගොල්ලෝ හංගලා තියෙනවා. මොකද මේ වෙනකොට ඒගොල්ලෝ යම්කිසි හිඟයක් වාහන මවලා තියෙනවා. එතකොට පාරිභෝගිකයන් කලබල වෙලා වාහන මිලදී ගන්න යනවා. උදාහරණයක් ගත්තොත් Nissan DS වගේ කාර් එකක් මීට අවුරුද්දකට විතර කලින් 130ට අඩුවෙන් තිබ්බ කාර් එකක් මේ විදිහ 135ට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම සාමාන්‍ය 140ට අඩුවෙන් 135යි 40යි අතරේ ප්‍රයිස් රේන්ජ් එකේ තිබ්බ Toyota Vitz කාර් එකක් 145යි 155යි අතරේ මිලකට විකිනෙනවා unregistered vehicle. ඉතින් ඔබ දන්නවා සාමාන්‍යයෙන් unregistered vehicle එක වටිනාකම වැඩි වෙනකොට ඊට සාපේක්ෂවම registered A model එකේම වාහනේ මිලත් වැඩි වෙනවා. ඇත්තම ඩොක්ක අපිට හිතෙන විදිහට නම් මේ කාලේ ලංකාවේ කාර් සේල් වල කලුකඩ මාෆියාවක් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේ தത്വේ වළක්වන්න මොනවද කරන්න පුළුවන් දේවල්? එකක් පාරිභෝගිකයන් විදිහට ඔබට පුළුවන්කම තියෙනවා. ඔය කියන ලොකු ලොකු ගණන් වල බොරුවට වියදම් කරලා වාහන මිලදී ගැනීම අඩු කරන්න. ඒ කියන්නේ ඔබ ගාව මේ වෙනකොටත් වාහනයක් ඔබ තියෙනවා නම් ඒ වාහනේ තව අවුරුදු දෙකක් තුනක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා නම් එහෙම පාවිච්චි කරන්න. මොකද මේ වෙලාව බොරුවට කලබල වෙලා වාහනය මිලදී ගත්තා කියලා තව අවුරුදු දෙක තුනකින් නැවතත් මේ වෙළඳපොළ යථාර්ථත්වයට පත් වෙන්න පටන් ගත්තට පස්සේ ඔබේ ඔය වියදම් කරපු ගාණ ඔබට කවර් කරගන්න බැරි වෙනවා. අනිත් දේ තමයි ලංකාවේ ගොඩක් දෙනෙක් හිතන්නේ වාහනයක් කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා. ඇත්තම කිව්වොත් වාහනයක් කියන්නේ ආයෝජනයක් නෙමෙයි, ඒක වියදමක්. වාහනයක් අපි පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් අපි ප්‍රවාහන අවශ්‍යතාව වෙනුවෙන්. හැබැයි අපේ රටේ ගොඩක් මිනිස්සුන්ගේ මානසිකත්වයක් ගොඩ නැගිලා තියෙන්නේ 125ට විතර කාර් එකක් අරගෙන අවුරුදු දෙක තුනක් පාවිච්චි කළා ඒක 130කට විතර විකුණන්න. ওই මානසිකත්වෙ හින්දම තමයි ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ වාහන මිල ගණන් අඩු වෙන්නේ නැත්තේ. ඉතින් ලංකාවේ කාර් මාකට් එක ගැන අපිට ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. මේ ලංකාවේ කාර් මාකට් එක ඇතුළේ වාහනවල කොහොමද වටිනාකම වෙනස් වෙන්නේ, ඒ වගේම මේක ඇතුළේ තියෙන මාෆියාවල් ගැන. අද මේ වීඩියෝ එකෙන් විතර අපිට හැමදේම කතා කරන්න බෑ. මේ ගැන තවදුරටත් කතා කරන්න අවශ්‍ය නම් ඕගොල්ලෝ මට කියන්න, කමෙන්ට් කරන්න. එතකොට මම ඉදිරියේදී තවත් වීඩියෝ එකකින් මේ ගැන සවිස්තරව කතා කරන්නම්. ඒ වගේම අපි මේ කියපු දේවල් ගැන ඔබේ අදහසත් යටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉදිරි දවස්වලදී අපි නැවතත් හමු වෙමු වාහන ගැන කතා කරන්න තවත් එපිසෝඩ් එකකින්. එහෙනම් මම අදට ගිහලා එන්න. මම තාර්ගත්.